बुद्धं शरणं गच्छामि. දැන් සහෝදරයා මම කෙනෙකුට ධර්මයක් දේශනා කරනකොට මගේ එක ස්වභාවයක් තියෙනවා. ඒ ශ්‍රාවකයාගේ ඇතුල් පැතිකඩ මට විනිවිද දකින්න පුළුවන්. ඒක මට විනිවිද පේනවා. ඒ පේනකොට ඔහුගේ ඒ පූර්ණත්වය, ඒ කුසලයේ තියෙන පරිපූර්ණත්වය මම ගණනය කරනවා. මේ සැබෑ ගුරුවරයෙකුට කළ හැකි දෙයක්. ඒක ලොකු කාරණාවක් එතන නෑ. එතකොට මම එයාට දේශනාව ඔබවන්නේ අර එයාගේ තියෙන පූර්ණත්වය මත, ඒට අනුගතව. එතකොට කෙනෙක් එතන සුදුසු වෙලා මා ඉදිරියට එනවා නම් මම මොකද කරන්නේ? මම එයාට බරාවි පාවිච්චි කරනවා. පාවිච්චි කරනකොට එයාගේ තියෙන පොත්ත ගැලවිලා අර අරටුව කියන ස්වභාවය මතුවෙනවා එළියට. ඔයාලට පැහැදිලි මම මේ කියන කාරණාව. එතකොට මම පොත්තට කියන පණිවිඩයයි අරටුවට කියන පණිවිඩයයි දෙකක්. එතකොට මම අරටුවට මම අති මාත්‍රා පාවිච්චි කරනවා. ඒක මගේ ස්වභාවය. එතනදී දැන් ශ්‍රාවකයා පරමාර්ථ ධර්මයේ දකිනවා. ඒ දැක්කට පස්සේ අර පෘථග්ජන ස්වභාවයට විසිවෙන්න ඔහුට නොහැකි වෙනවා. ඒක නිරායාසයෙන්ම ඕනම කෙනෙකුට වෙන සංසිද්ධියක්. එතකොට මොකද වෙන්නේ? ඔහු බලනවා ඔහුට නිසි තැන සොයන්න. අන්න එතනදී තව ඔහු එතනදී එහෙම තැන හොයාගන්න යන ගමනේදී කෙනෙක්ව අතරමං වෙන්න පුළුවන්. එහෙම වෙලක් තියෙනවා බොහෝ අයට. ඒ තැන මම දකිනකොට මම මගේ විශාල අඩුපාඩුවක් මේ අවුරුදු ගානටම දැක්කා. ඒ තමයි ශ්‍රාවකයව සම්මුඛ වෙනවා. ශ්‍රාවකයාට පරමාර්ථයත් අනුගත කරනවා. ඉන් පස්සේ මට ඔහුව තියන්න, මට එතනින් උස්සලා ඔහුව තියන්න තැනක් මා සතුව නොතිබීම මගේ විශාල අඩුපාඩුවක් ලෙස මම නිරන්තරයෙන් දකිමින් ඉන්නවා. ඉතින් ඒ වගේ තැනක් අපි නිර්මාණය කරන්න වගේ අදහසක් නැද්ද? සහෝදරයා, විශ්මිත කාරණාවක් ඔබ මගෙන් ඇසුවේ. මේ සුභාදාම කොයිතරම් ආශ්චර්යද කියන කාරණාව මෙතනදිත් මනාවටම ඔප්පු කරා. ඉතින් මේ හා සම්බන්ධව වෙනම කතිකාවතක් මම මගේ channel එකෙන් මේ ලෝකයට මුදා හරින්න මේ දවස්වල ඒ කටයුතු සූදානම් කරමින් තමයි පසු වෙන්නේ. ඉතින් මට හිතුණා මේ වෙනම කාලයක් ශ්‍රමයක් ඊට නාස්ති නොකර මේ මෙතනම මේක එළියට දැම්මොත් හොඳද කියන තැන මම ඉන්නවා. බලමු ඒක කොයිතරම් දුරකට සාර්ථක වේද කියලා. මොකද පෙර සූදානමකින් තොරවයි මේ කතාව කියන්න යන්නේ. මගේම පෞද්ගලික පින්වත් බලාපොරොත්තුවක් තිබුණා. කවදා හෝ මගින් විශ්ව ධර්මයේ කාන්දු වෙන මගේ ශ්‍රාවකයන්ට අවසන් නවාතැන්පල විදිහට තැනක් නිර්මාණය කරලා දෙන්න. ඔය අතරේ 2020 මාර්තු 14 වෙනිදා මට අද වගේ මතකයි. එදා සෙනසුරාදා දවසක්. මොකද මම සාමාන්‍යයෙන් ධර්ම දේශනා පවත්වන දවසක්. සාගර මහත්තයා මට දුරකථනයෙන් කතා කරා. මේ සාගර මහත්තයා ගැන මම ඉදිරියේදී කෙටි හැඳින්වීමක් කරන්නම්. ඔහු මගේ අතිජාත කල්යාණ මිත්‍රයා. ඔහු මට කියනවා බ්‍රූනෝ මහත්තයෝ, මම මේ වෙලාවේ මහා සෑය ඉදිරිපිට ඉන්නේ.
මම මේ ශාසනයට පූජාවක් දෙන්න දානයක් දෙන්න මම මේ සෑය දිහා බලාගෙන මම විශාල අධිෂ්ඨානයක් කරා. ඉතින් මම කිව්වා ඉතින් ඒක හරි අගනා සිතුවිල්ලක් නේ මහත්තයෝ කියලා. මං ඇයි ඔබ ඉතින් මට කතා කරේ? ඊට පස්සේ ඔහු කියනවා මහත්තයාගෙන් අසාගත් ධර්මය නිසායි මම බුදුන්ව දැක්කේ. මහත්තයා අපිට කියනවා නිරන්තරයෙන් ඇහිලා තියෙනවා අපිටම කියලා ආරණ්‍යයක් නිර්මාණය කරගත යුතුයි කියලා. ඉතින් ඒ සිතුවිල්ල මහත්තයාගේ තවම බලාපොරොත්තුවක් විදිහට ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා මමත් ඒ බලාපොරොත්තුවට දායක වෙන්න හිතුවා කියලා. ඊට පස්සේ ආයෙ කිව්වා ඒ වෙනුවෙන් මම භූමියක් මේ ශාසනය වෙනුවෙන් ඔබතුමාට පරිත්‍යාග කරන්නට මම බලාපොරොත්තු වෙනවා කිව්වා. ඉතින් මම 3 වරක් සාදුකාර දුන්නා. ඇත්තටම පුදුම කතාවක් ඒ කතාව එදා. මොකද මම මේ බලාපොරොත්තුවක් විදියට මගේ හිතේ ඉහළින්ම තිබිච්ච සංඥාවක්. මම මෙතනදි දෙයක් පැහැදිලිවම කියනවා සහෝදරයා. අර හඬ සාගර මහත්තයාගේ නොවේ. මොකද මම මේ විශ්ව මාතාවත් එක්ක ඉතා ඉහළ පරාසයන් තුළ ගනුදෙනු කරපු කෙනෙක්. ඉතින් ඒ රිද්මය, ඒ විශ්මත්වය, ඒ අත්දැකීම් මම හොඳට ග්‍රහණය කරලා තියෙනවා. ඔය අතරේදී දැන් කාලෙ ගෙවෙනවා, අවුරුද්දක් ගත වෙනවා. නමුත් අපි අර සුපුරුදු විදිහට ධර්ම සාකච්ඡාවල යෙදෙනවා, දාන්නේ මාන්නේ කරනවා, නොයෙකුත් ක්‍රියාකාරකම් වල යෙදෙනවා. ධර්මය හරහා සාගර මහත්තයාගෙන් වචනයක්වත් එළියට එන්නේ අර මාතෘකාව ඇඳලා. හැබැයි මම අහන්නෙත් නෑ ඕගෙන් ඒ සම්බන්ධ කිසි කාරණාවක්. ඔය අතරේදී අවුරුදු 1මාරක් අවුරුදු 2ක් ගත වෙනකොට අර මගේ ඇතුලේ මුල් ඇදගෙන තිබුච්ච කාරණාව ටික ටික හීන වෙන්න ගත්තා. කියන්නේ බලාපොරොත්තුව මටත් නොදැනීම දී වෙලා යන්න හදනවා. හරි. 2022 මැද වගේ වෙනකොට මට මේ ගෲප් 6ටම කතා කරන එක නවත්තන්න සිද්ධ වුණා. මගේ පෞද්ගලික කාරණාවක් නිසා. නමුත් සාගර මහත්තයටයි රාක්ෂා සහෝදරියටයි ඒ ගෲප් ටික මම බාර කළා ඉදිරියට කරගෙන යන්න කියලා. නමුත් අපහසු ධර්ම කාරණා මතුවෙනකොට ඔවුන් මට කතා කරා. මම ඔවුන්ට ඒ සම්බන්ධව තිබිච්ච ගැටලු ලිහලා දුන්නා. ඔය විදිහට කාලය ගත වෙනවත් සමගම ආයෙමත් 2024 දෙසැම්බර් මාසයේ 20 වෙනිදා එදා බ්‍රහස්පතින්දා සාගර මහත්තයා නැවතත් කතා කළා. කතා කරලා කිව්වා මහත්තයාට මතකද මම පූජාවක් දෙන්න පොරොන්දුවක් වුණා. ඊට දැන් කාලය ඇවිත් තියෙන්නේ මහත්තයෝ කියලා. මහත්තයා ලංකාවට එන්න පුළුවන් වෙන්නේ කවදාද? ඔය කාරණා ටික ඔහොම එතුමාගෙන් ඇහෙනකොට මාව නිකන් නතර වෙනා වගේ මට දැනුණා. අර අවුරුදු 4කට එහා පැත්තේ 2020 කතාව කිව්වේ මුලින්ම අන්න ඒ පුරුදු හඬ නැවත ඇසුණා. ඒ රිද්මේ නැවත ඇහෙනවා මට. මහත්තයා අපි කීප දෙනෙක් එකතු වෙලා ඉඩමක් ගත්තා. එහි ෆොටෝස් වීඩියෝස් අපි මහත්තයාට එවන්නම්. මහත්තයා බලන්න ඒක ආරණ්‍යයකට සුදුසු පරිසරයක්ද කියලා. ඔවුන් මට පැවසුවා වගේම ඒ ෆොටෝස් ඒ වීඩියෝස් මගේ දුරකථනයට එවලා තිබුණා WhatsApp හරහා. මොනවා බලන්නද සහෝදරයා, හරියට චිත්‍රයක් වගේ විචිත්‍රවත් පරිසරයක්. අපි මම ඒක හරිත වනයක් කිව්වොත්
නිවැරදි ඇත්තටම. ඉතින් මම බොහෝසෙන් සතුටු වුණා. ඉතින් මගේ ඊළඟ වචනය වුණේ සාගර මහත්තයා අපි ඊළඟ පියවර තබමු. අපි වැඩේ පටන් ගමු කියන කතාවයි. ඉන් පස්සේ මම අවුරුදු 2කට එහා පැත්තේ නවතා තිබූ ඒ මගේ ගෲප් වලට නැවත කතා කරන්න පටන් ගත්තා. මොකද මට උවමනා කරලා තිබුණා ඔවුන්ගේ පෙර සැකසීම අදටත් ඒ වගේමද තාම එලෙසින්මද කියන කාරණාව දැන කියාගන්න. මගේ මේ ගෲප් වල ඉන්නවා සහෝදරයා 50කට අධික ස්ප්‍රිට් එකක්. මොවුන් විශේෂ වෙන්නේ මේ ධර්ම මාර්ගය තුල මේ පරමාර්ථ ගමනේ මම බොහෝ දුර ඇදගෙන ආපු අය, අරගෙන ආපු අය. නැවත හැරීමක් ඔවුන් තුල දකින්න නැහැ. ඔවුන් මේක ඉවර කරගන්න, මේක නිමා කරගන්න, මේ සසරට නැවතීමේ ලකුණ තියන්න දැන්ටමත් සූදානමින් සිටින අය. මේ මොවුන් මා කෙරේ තිබූ විශ්වාසය, ඒ තුලින් අවබෝධ කරගත්ත ධර්මය, ඉවසීම නිසා අද ඔවුන්ට ආරණ්‍යයක පාරාදීසයක් මතු කරලා දෙන්න අවකාශය මට උදා වෙලා තියෙනවා. ඔය අතර ගමනේදී 2-3 දෙනෙක් අපෙන් ගිලිහුණා. මම ඔවුන්වත් මේ මොහොතේදී මතක් කර සිටිනවා. ඔවුන් තෝරාගත්ත මග, ඔවුන් හරියයි සිතාගත්ත මග ඔවුන්ට යන්නට අවසානයේදී අවකාශ ලැබේවා. ඒ වගේම මේ මායාවේ උගුලෙන් නිදහස් වී මේ විශ්ව ධර්මතාවයට එකතු වෙන්නට ඔවුන්ට ඉඩ ප්‍රස්තාව ළඟ මුදා වේවා කියා මේ මොහොතේදී මම ඔවුන්ටද ආශිර්වාද කරනවා. මේ පළවෙනි වතාවට සහෝදරයා විශ්වයට මුදා හරින්නේ මේ නාමීකරණය. මේ තමයි ධම්මකස්සප ආරණ්‍යයේ මූල ආරම්භය. මා කලින් කී පරිදි මෙවැනි වීඩියෝ එකක් YouTube එක හරහා අන්තර්ජාලයට මුදා හරින්න මම තීරණය කළේ කිසිදු කෙනෙක්ගෙන් මූල්‍යමය ආධාරයක්වත් කායික ශ්‍රමයක්වත් බලාපොරොත්තු වෙන්නේ නොවේ සහෝදරයා. ඊට වඩා ඉහළ වටිනාකමකින් යුතු ආශිර්වාදයක් බලාපොරොත්තු වෙන. මා ඊතා මේ වෙලාවේ කරුණිකව ඉල්ලා සිටින්නේ ධම්මකස්සප ආරණ්‍යයේ ආරම්භයේ සිට අවසානයේ තෙක් මෙය විශ්වයට නගා සිටවන්නට සියලුම සත්වයින්ගේ මේ වීඩියෝ එක, මේ වචනය කන වැකෙන වාරයක් ගානේ 3 වරක් සාදුකාරය මේ විශ්ව මාතාවට මුදා හරින ලෙසයි. ඒ ඔබලාගේ අසංකේය ශක්තිය මේ ආරණ්‍යයට අවශ්‍යමයි සහෝදර සහෝදරියනි. මම බලාපොරොත්තු වෙනවා ලක්ෂයකට අධික සාදුකාරයක් මේ ධම්මකස්සප අරණ වෙනුවෙන් මේ විශ්වයට මුදා හැරී කියන කාරණාව. සහෝදරයා, ඒහා සමගාමීව එක විශේෂ කාරණාවක් තියෙනවා මෙතනදී ප්‍රකාශ කරන්න.
මොකද දැන් මේ ආරන්නේ සීලුම මූල්‍යමය කටයුතු, සීලුම කායික ශ්‍රමය හා සම්බන්ධ කටයුතු, සීලුම ද්‍රව්‍යමය කටයුතු වලට දායක වෙන්නේ වෙන කවුරුත් නොවෙයි මගේම ශ්‍රාවක ශ්‍රාවිකාවන් වීම මෙතනදී මා දකින විශේෂම කාරණාවයි. ඒ සියලුම හේතුන් වෙනුවෙන් මගේ ශ්‍රාවක ශ්‍රාවිකාවන්ට, මගේ කල්යාණ මිතුරු මිතුරියන්ට මම මේ මොහොත අවස්ථාවක් කරගන්නවා ඒ මගේ ස්තුතිය ඔවුන් වෙනුවෙන් ප්‍රකාශ කරන්න. මට මතකේ ඇති ඒ සියලු දෙනා මතක් කරනවා මේ වෙලාවේ. මතකේ නැති අය මට සමාව දෙනවා ඇති. ඉතින් ඒ අනුව සාගර මුණසිංහ ප්‍රථමයෙන් මම කතා කරා සාගර මහත්තයා කියලා කෙනෙක් සම්බන්ධව. ඔහු තමයි මේ. ඒ වගේම ඔහුගේ සහෝදරයා ගයන් මුණසිංහ. මොවුන් ඉතාම ශක්තියක් විත්ත දෙදෙනෙක් මගේ මේ ආරණ්‍ය සම්බන්ධයෙන්. ඒ වගේම රාක්ෂා වෙත්තමනි කියන සහෝදරිය අවුරුදු 2කට අධික කාලයක් මගේ ගෲප් 2ක් රැගෙන ගිය සහෝදරිය සහ ඇයගේ පවුලේ සියලු දෙනාව මේ මොහොතේ මතක් කරනවා. විශේෂ කෙනෙක් ඉන්නවා නිවාස සැලසුම් සහ ඉංජිනේරු වංශයේ දැනට වෘත්තීය වශයෙන් නියැලී සිටින නවසීලන්තයේ පදිංචි මායා රත්නායක කියන සහෝදරිය අවුරුදු 3කට අධික කාලයක් මගේ මතකයේ හැටියට ඇය මා සමග සම්බන්ධ වෙලා සිටිනවා මේ පරමාර්ථ ධර්මතාවය තුළ. ඒ වගේම ඇය මේ ආරණ්‍යයේ සියලුම කුටි නිර්මාණය කර ගැනීම සඳහා ඒ සියලුම සැලසුම් සකස් කරන්නේ ඇය විසින්. දැන්ටමත් ඒ සියලුම සැලසුම් ඇය සකස් කර හමාරයි. කාරණාවක් මෙතනදී එළියට කියනවා බොහොම සීමා සහිතව. මෙම ආරණ්‍ය පර්චස් 452ක භූමියක් සතුයි. අක්කර 3කට මදක් අඩු භූමියක් මේක. ඉතා විශාල භූමියක්. මේ වන ගහණයෙන් පූර්ණ භූමියක්. ඉතින් අපි කුටි සැලසුම් කිරීමේදී කිසිදු ගහකොළකට හානි නොවන පරිදි ඒ සැලසුම් ක්‍රියාත්මක කරන්නේ. මේ සඳහා එක සතියක නිවාඩුවක් කරගෙන අය ලංකාවට ඇවිත් ඒ ලංකාවේ භූමිය නිරීක්ෂණය කරලා ඒ කුටි කෙසේද සකසන්නේ කියන ඒ සැලසුම ඇය දියත් කරා මං වෙනුවෙන්. ඇය නැවත දැන් නවසීලන්තයට නැවත පැමිණ තිබෙනවා. ඉතින් ඇය මට නිරන්තරයෙන් කතා කරා මේ සම්බන්ධයෙන්. අපි කෙසේද මහත්තයෝ මේ කුටි ස්ථානගත කරන්න කියන එක. ඒ වගේම වැඩි ඉඩක් මේ භූමියේ තුල රඳවා ගනිමින් අපි මේ සියලුම කුටි කබානා විදිහට නිර්මාණය කරගන්න තීරණය කරා. හරිම ලස්සනයි. හැම කුටියකටම අදාළ ඇටච් බාත්රූම්, ඒ වගේම මම බොහෝ දේ මෙතන නොකියා සිටින්නේ මම එක පසුව කියන්නම් ඇයි හේතුව කියලා. ඒ අංග සම්පූර්ණ කුටියක් නිර්මාණය කරලා දෙනවා එහි වැඩ වාසය කරන කෙනාට. ඒ වගේම විශේෂ දෙයක් තියෙනවා මෙතනදී කියන්න. හැම කුටියකටම පෞද්ගලික සක්මන් මළුවක් නිර්මාණය කරන්න නියමිතයි. සැලසුම් සකස් කරලා අවසන්. දැනට ওই ටික ඇති මම හිතන්නේ. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ පදිංචි ප්‍රියන්ත ලොකුහේවා, නාමල් ජයසිංහ, සරත් ජයසිංහ මොවුන් තුන් දෙනා විශේෂයෙන් මතක් කරන්න ඕන. ලංකාවට පැමිණියේ නැතත් ඔවුන් මූල්‍යමය පැත්තෙන් විශාල දායකත්වයක් ලබා දුන් සහෝදරයෝ 3 දෙනෙක්. ඉතින් මම ඔවුන්ට විශේෂ ස්තුතිය ප්‍රකාශ කරනවා මේ වෙලාවේ. ඒ වගේම දෙයක් කියන්න ඕන. මේ ඉතාලියේ පදිංචි මම දැනට ඉතාලියේ සේවය කරන්නේ, රැඳී සිටින්නේ.
ඉතාලියේ පදිංචි මගේ හදවතේ මිතුරන් කිව්වොත් ඒක නිවැරදි. මම වුණ මතක් කරනවා ඔවුන්ට මේ ධර්මය අසා නොතිබුණත් ඔවුන් මේ පරමාර්ථය කියන එක ගැන ඇල්පෙනති තුඩක්වත් අවබෝධයක් නැති පිරිසක්. නමුත් මගේ මේ සැලැස්ම මම කරන්න යන්නේ කුමක්ද කියන එක ඔවුන්ට පැහැදිලි කරලා දුන්නාම ඔවුන් ඉහළින්ම ඒකට සතුටු වෙලා ඔවුන් මුල්‍යමය පැත්තෙන් මුදල් අතින් විශාල සේවයක් කරන්න ඔවුන් මට පොරොන්දු වුණා. දැන්ටමත් බොහෝ දේවල් ඔවුන් හරහා සිදු කර අවසන්. ඒ තමයි මාරියෝ, ෆාබියෝ සහ ජෙනාරෝ කියන මගේ සහෝදරයෝ තුන්දෙනා මේ මාත්‍රකයකට රැකියාව කරන සෑම විටම මාව ශක්තිමත් කරන මගේ සහෝදරයෝ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඔවුන් මේ කරගත්ත කුසලයේ මේ පිනෙන් මතු කවර හෝ ආත්ම භවයක බුදුන් වහන්සේගේ ශාසනයක ඉපදිලා ඒ ධර්මයේ කන වැකිලා මේ පිනෙන් ඔවුන් මේ කරගත්ත මේ ආරණ්‍යයට ඔවුන් කරපු මේ පූජාවේ පිනෙන්ම නිවන් සාක්ෂාත් කරගන්නට හේතු වාසනා උදා වේවා කියලා මේ මොහොතේදී මං විශ්වයට ආයාචනා කරනවා ආශිර්වාදයක් විදිහට. ඒ වගේ මං කියන්න කැමති විදුලි කාර්මික වැඩාංශයෙන් සහන් ගුණතිලක සහ ඔහුගේ මිතුරු කැලදායක වෙනවා. පෙදරේරු වැඩාංශයෙන් නාමල් බොතේජු නිහල් පීරිස් ප්‍රමුඛ ඔවුන්ගේ කණ්ඩායම මේකට සැදී පැහැදී ඉන්නවා. ඒ දේවල් කරගන්න. ඒ වගේම වඩු කාර්මිකාංශයෙන් රංගන සෝමරත්න සහ පාලිත යන පිරිස දායක වෙනවා. අනිත් අභියෝගාත්මක වැඩපිළිවෙලක් තමයි ආරණ්‍යට ජලය සැපවීම අංශයෙන්. ඉතින් අපි ජල සැපීම ව්‍යාපෘතියක් ලෙස අපිට සහාය දක්වන්නේ පහන් වාසුදේව සහ චාමර පෙරේරා යන පිරිස. ඉතින් ඔවුන් ගන්න ශ්‍රමය මම අගේ කොට සලකන්නේ මේ පොළොව විදීමේදී අපිට ගලක් මතුවෙලා තියෙනවා. මේ ගල සිදුරු කිරීමට අවශ්‍යයි උල්පත් ජලය මතු කරගන්නට. ඒක අපිට හරි අපහසු කාර්යයක් වෙලා තියෙනවා. මේ වන විට අපි උත්සාහ දරමින් සිටිනවා ඒ දේ කෙසේ හෝ කරගන්න. එහෙම නැති වුණොත් අපිට ඉතා දුරක සිට ජල සැපවීමක් කරන්න සිද්ධ වෙනවා ආරණ්‍ය භූමියට. ඉතින් ඒ හා සමගාමීවත් අපි කරුණු නිරීක්ෂණය කරමින් මේ දවස්වල පසු වෙන්නේ. ඉතින් අප හැකියික්මනින් අපි මේ ජල ව්‍යාපෘතිය කෙසේ හෝ මේ ආරණ්‍ය ලබා ගැනීමට අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ සීලම ව්‍යාපෘතිවලට ලබා දෙන අත්උදව් මේ හැමදේම ලබා දෙන්නේ මගේම ශ්‍රාවක ශ්‍රාවිකාවන් වීම ඉතා අද්විතීය කාරණාවක්. මොකද කිසිදු පිටස්තර පුද්ගලයෙකු මේකට සම්බන්ධ වෙන්නේ නැහැ. මේ මගේම කල්යාණ මිත්‍රයන් අතින් මේ ආරණ්‍ය දවසින් දවස බිහිවීම ඉතා වටිනා කටයුත්තක් ලෙසයි මා දකින්නේ. මම මෙතනදී මුලින් නොකියපු කාරණාවක් තියෙනවා ප්‍රකාශ කරන්නට සහෝදරයා. අවුරුදු 4කට කලින් සාගර මහත්තයා එක්ක මම කතා කරනකොට ධම්මකස්සප ආරණ්‍ය භික්ෂු ආරණ්‍යයක් ලෙසයි නිර්මාණය කරන්නට අපි තීරණය කරගත්තේ. නමුත් පසුව මගේ අදහස වෙනස් වුණා. මේ වන විට එය භික්ෂුණී ආරණ්‍යයක් බවට පරිවර්තනය කරන්න. අපි මමයි සාගර මහත්තයයි ගයන් මහත්තයයි ඒ වගේ මායා රත්නාය කියන සහෝදරියයි රාක්ෂා සහෝදරිය අතරේ විශේෂ සාකච්ඡාවක් පැවැත්වුණා. එය සතියකට ආසන්න කාලයක් අපි ගෙන ගියා. මොකද ප්‍රථම ආරණ්‍ය භික්ෂුණී ආරණ්‍යයක් ලෙස අපි විශ්වයට මුදාහරින්නට අවශ්‍ය කරන ප්‍රධාන සාධකය කුමක්ද කියන එක. දැනට ලංකාවේ නම් දරා තිබෙන විශේෂ ආරණ්‍යවලට මම ගිය කෙනෙක්.
එහිදී මම දැක්කා ස්වාමීන් වහන්සේලාට පරිබාහිරව මෙහෙණින් වහන්සේලාට අත්වෙලා තිබෙන ඉරණම. ඉතින් ඉතා සෝචනීයයි. සමහර තැන් ඒ ගැන මීට වඩා විස්තරයක් මම කතා කරන්න කැමැති. ඒ හේතුව නිසා අපි තීරණය කළා මෙහෙණින් වහන්සේලාට සම්පූර්ණ ආරක්ෂාව අතැතිව ඔවුන්ගේ අවසන් නිවන් මාර්ගය සාක්ෂාත් කරගන්නට අවසාන විශ්වයේ නවාතැන්පොළ විදියට මේ ආරණ්‍ය නිර්මාණය කරන්න. අපි වැඩි සැලකිල්ලක් දක්වනවා ආරණ්‍යයේ මිහිණි ආරණ්‍යයක් නිසා දැඩි රැකවල් යොදන්න. එහිදී කිසිදු පිටස්තර පුද්ගලයෙකු මෙහි ඇතුළු වීමට සපුරා තහනම්. වගේම කිසිදු භික්ෂූන් නමකට අනවසරයෙන් මෙහි ඇතුළු වීමත් කිසිදු ගිහි පුද්ගලයෙකුට මෙහි සැරිසැරීමත් තහනම් වෙනවා. මුලින්ම මෙහි මෙහෙණින් වහන්සේලා ලෙස මගේ සහෝදරයන් කල්යාණ මිතුරයන් සිව් දෙනෙක් සිවුරු දැරීමට නියමිතයි මේ වසර අවසානයේදී. ඔවුන් තමයි මුලින්ම මේ ආරණ්‍යයට මෙහෙණින් වහන්සේලා ලෙස ඇතුළු වෙන්නේ. එමෙන්ම මම මායා සහෝදරියක කතා කරා මේ ව්‍යාපෘතියේ මුල්ම කුටි 5 අපි එක ලෙස නිර්මාණය කරන්න. එහිදී එක් කුටියක් දෙමහල් කුටියක් ලෙස අපි නිර්මාණය කරනවා ආරණ්‍ය ප්‍රධාන කුටිය විදිහට. අනිත් කුටි 4 මෙහෙණින් වහන්සේලා සිවුනමට අපි පූජා කරන්න නියමිතයි. ප්‍රධාන කුටියේ ඉදිරියේදී මං ලොකු විස්තරයක් මෙතනදී ප්‍රකාශ කරන්න කැමැති. ඉදිරියේදී ධම්මදින්නා නමින් මෙහෙණින් වහන්සේ නමක් පැවිදි වී එහි වාසය කරනු ඇත. මේ ආරණ්‍යයේ ප්‍රධාන කුටියට මුල්ගල තැබීමේ උත්සවය අපි ඉතා චමත්කාරව පවත්වනවා. ඉදිරියේදී අපි ඉදිරි සැලසුම් අපි සකස් කරනවා. ඒ වගේම මේ සම්බුද්ධ ශාසනයේ මගෙන් නික්මිච්ච ඒ විශ්ව ධර්මයේ කාන්දුණු ස්වාමින් වහන්සේලා 11 නමක් මම ශාසනයට පූජා කරලා තියෙනවා, පැවිදි කරලා තියෙනවා. ඒ 11 නමෙන් දෙනමක් දැනට විදේශගත වෙලා සිටින්නේ ධර්ම කාරණා සඳහා. ඒ වගේම අනිත් 9ම අද ලංකාවේ අප සමග මේ ආරණ්‍ය කටයුතු වලට දායක වෙනවා. ඒක මට ඉතා විශේෂ ශක්තියක් ලෙස මට දැනෙන දෙයක්. මේ ආරණ්‍යයේ තියෙන නීතිමය කටයුතු ඒවා අනිවාර්යෙන් අකුරට කරගත යුතු තියෙන දේවල්. ඒ නීතිමය පැත්ත මගේ ස්වාමීන් වහන්සේලා විසින් සිදු කරනවා ඇති. මේ කුටි 5ට අමතරව අපේ දේශනා ශාලාව ඒ වගේම දාන ශාලාව අපි ඉදි කරනවා. මේ සියල්ලම එකට සිද්ධ වෙන්නේ. ඇත්තම කියනවා නම් මේ අපේ භූමියේ මායිමෙන් ඉතා ලස්සන චමත්කාර 12 පාරක් ඉතා සුපිරිසිදු ජලය සහිත 12 පාරක් ගලාගෙන යනවා. ඒක හරි චමත්කාරයි. මුළු ආරණ්‍යයටම ඒ තින රිද්මය හොඳින් කැටි කරගන්න පුළුවන් ලක්ෂණයක් විදිහට මම දකින්නේ. ඒ වගේම සහෝදරයා විශේෂ මව් බෝධීන් වහන්සේ නමකින් බෝධීන් වහන්සේලා සිව් නමක් වැඩම කරවන්න නියමිතයි. අපි ආරණ්‍යයේ සිව් දිශාව නියෝජනය කරමින් එය ඉදිරියේදී රෝපණය කරනවා. සහෝදරයා මම හැම විටම බලන කාරණාවක් තමයි මේ ආරණ්‍යයේ ආරක්ෂාව. මොකද මම කලින් කිව්වා මෙහි මෙහෙණින් වහන්සේලා පමණයි වැඩ සිටින්නේ. එම නිසා මෙහි ආරක්ෂිත
ස්වභාවය ගැන අපි නිරන්තරයෙන් සලකා බැලිය යුතුයි. අද ශ්‍රී ලංකාවේ පවතින වර්තමාන සමාජ මට්ටම ගත්තාම එහි තිබෙන අනාරක්ෂිත භාවය අපට මැනවින් තහවුරු වෙනවා. අපි ඒ තහවුරු කරගෙන තියෙනවා. එම නිසා බොහෝ දේවල් මේ කතිකාවතේ මේ වීඩියෝගේ බොහෝ අන්තර්ගත මං එළියට දෙන්නේ නැහැ. මොකද ආරක්ෂාකාරී පියවර නිසා. මම දැන්ට මේ ඉතාලියේ සේවය කරන්නේ. ඉතින් මම දැනට ජර්මනිය නිෂ්පාදනය කරන අති නවීන අංගයන්ගෙන් යුක්ත කැමරා පද්ධතියක් මම මේ ආරණ්‍යයට පූජා කරනවා. ඒක දැන්ටමත් මේ ඇනියුම් කරලා අවසන්. මෙහි තිබෙන විශේෂත්වයක් වන්නේ මෙහි සංවේදකයක් තියෙනවා. අපි කියනවා සෙන්සර් එකක් කියලා. මේ සංවේදකයකට හැකි වෙනවා මනුෂ්‍යලේ සත්වලේ වෙන වෙනම හඳුනා ගන්න. එතකොට ඒක අපිට ප්‍රයෝජනවත් වෙන්නේ අනවසරයෙන් මේ භූමියට ඇතුල් වෙන මනුෂ්‍යෙක් වේනම් මෙහි තියෙනවා සීනුවක්, එලාම් එකක්, හෝන් එකක් කියලා කියනවා. එහි ස්වයංක්‍රීයව නාද වෙනවා. එතකොට ඒ නාද වෙනවත් එක්කම එහි අනුනාදයක් සිද්ධ වෙනවා. අපි ඒ කැමරා පද්ධතිය ෆෝන් එකට හෝ ලැප්ටොප් එකට හෝ කොහේ හරි මේ ලෝකේ කොහි තැනක ඒ තිබුණත් ඒ ඇප් එක ඒ ෆෝන් එකට ඒ භාගත කරගත්ත දත්තයන් තිබුණොත් ඒ ෆෝන් එකෙන් එලාම්යක් අපිට අහන්න ලැබෙනවා අර භූමියට කෙනෙක් ඇතුළු වුණොත්. ඉතින් එවැනි ආරක්ෂාකාරී කැමරා පද්ධතියක් මම ස්ථාපිත කරනවා ආරණ්‍යයේ සීලුම අස්සක් මුල්ලක්ම ආවරණ පරිදි. විශේෂ කාරණා ටික ඔය ටිකයි. මොකද ගොඩක් දේවල් කියන්න බෑ. මොකද එහි ආරක්ෂාව සඳහා. ඒ වගේ මම ප්‍රකාශ කරා මේ අර මේ මායිමෙන් 12 පාරක් ගලාගෙන යනවා කියලා. ඒ හරිම සුපිරිසිදු, හරිම දෙකුම් කළු 12 පාරක්. එහි එහා පැත්තේ තියෙන භූමියත් එකම අයිතිකාරයා සතු භූමියක්. එහි තියෙන අක්කර 2කට වැඩි ප්‍රමාණයක්. ඉතින් සාගර මහත්තයා මට යෝජනා කරුවා, මහත්තයා අපි මේක වැඩ අවසන් වුණාම අපි උත්සාහ කරමු ධම්මකස්සප භික්ෂු ආරණ්‍යයක් ඒ හරහා නිර්මාණය කරගන්න. ඉතින් හරි ආශිර්වාදකාරී අදහසක් ඒ අදහස. ඉතින් අර කවද මායරත්නායක කියන මගේ සහෝදරය කිව්වා, මහත්තයා එහෙම කරගන්න පුළුවන් වුණොත් මේ 12 පාර අපි සම්බන්ධ කර අපේ ලී පාලමක් නිර්මාණය කරගන්න පුළුවන්. 12 පාරෙන් එකාන්තයක භික්ෂුණී ආරණ්‍යයත් අනිත් අන්තයේ භික්ෂු ආරණ්‍යයත් ධම්මකස්සප නමින් මේ විශ්වයට අපි පඳුරක් විදිහට මේ විශ්ව මාතාවට පූජා කරන්න හැකි වෙනව නේද කියන ඒ බලාපොරොත්තුව මගේ හිතේ තිබ්බා වුන්. ඉතින් අපි ඒක බලාපොරොත්තුවක් විදිහට මේක ඇසෙන, මේක කනවැකෙන, මේ සුභාරංචියේ කනවැකෙන සියලු දෙනා සාදුකාරයක් විදිහට මේ විශ්වයට මුදා හරින්නට හරන ලෙස මම ඔවුන්ගෙන් ආයාචනා කරනවා. මේ කර්තව්‍ය මේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන්මයි. නිසා එය මනසටගෙන මෙම සාදුකාරය සිද්ධ කරන මෙන් ඉතා කරුණාවෙන් ඉල්ලා සිටිනවා. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි. සාදු සාදු සාදු.